ඕන අද වීඩියෝ එකෙන් මම අරන් එන්නේ කැම්පස් ජීවිතයේදී ඔයාලට ලබන්න පුළුවන් ලස්සනම අත්දැකීමක් ගැන. ඒ තමයි හන්දාන කන්න තරණය. ඉතින් අපි බලමු චපුරෙන් අපි හන්දානට ගියේ කොහොමද කියලා. මුලින්ම අපි පෙරදිනේ කැම්පස් එකට තමයි ගියේ. ඉතින් ඊට පස්සේ හෙදි කැම කාලා එහෙම තමයි අපි අපේ ගමන පටන් ගත්තේ. ඉතින් ඒ වගේම මේ ගමනේදී අපිට මඟ පෙන්වන්න පෙරදිනේ කැම්පස් එකේ කණ්ඩායමක් ගමන ආරම්භයේ ඉඳන් අවසාන වෙනකන් අපිත් එක්ක රැඳිලා හිටියා. ඉතින් මේ ගමනේදී 1000කට විතර ආසන්න පිරිසක් අපිත් එක්ක සම්බන්ධ වුණා. මේකෙදී පළවෙනි කණ්ඩායම, දෙවෙනි කණ්ඩායම, තුන්වෙනි කණ්ඩායම විදිහට පිළිවෙලට කණ්ඩායම විදිහට තමයි අපි මේක නැංගියේ. ඉතින් කණ්ඩායමේ නායකයාට කණ්ඩායමේ වගකීම බාර වුණත් අපි හැමෝම අපිට පුළුවන් විදිහට අනිත් කෙනාට උදව් කරගෙන තමයි අපි මේ ගමන ගියේ. ඔන්න අපි හැමෝම කඳුරට ආවා. ඉතින් කඳුරට ආවම මාරම ලස්සන view එකක් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඇත්තටම කඳුර ගොඩක් හොලන් සැරයි. අනේ ඇස්සේ හෙලිකොප්ටර් එකකුත් එනවා. ඉතින් මම වීඩියෝ එක කරගෙන ඉන්න ගමන් ඒ හොලකට මාව ගහගෙනත් යනවා. ඇත්තටම මේ ගමන ලස්සන අත්දැකීම් ගොඩක්, ආදරණීය මතකයන් ගොඩක් එකතු කරගත්ත ගමන. ඉතින් ඒ නිසාම වෙන්නති මේකට ආදරණීය හන්දාන කියලාත් කියන්නේ. පහළට බහින්න කලින් මෙන්න මේ වගේ ලස්සන වීඩියෝ ක්ලිප් එකක් ගන්නත් අපි අමතක කරේ නැහැ. ඔන්න ඉතින් අවසානයේ අපි අපේ කැම්පස් එකට එනකොට පොඩ්ඩක් රෑ වුණා. ඉතින් ඊට පස්සේ සින්දා කියලා රිලැක්ස් වෙලා තමයි අපි අපේ ගමන අවසන් කරේ. ඉතින් ඒ වගේම මේ ගමන පුරාවටම අපේ හැම දෙයක්ම හොයලා බැලුවේ අපේම ආදරණීය අයියලා අක්කලා. ඉතින් ඔයාලා මගේ channel එකත් subscribe කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ ලස්සන අත්දැකීම් ගොඩක් ඔයාලත් එක්ක බෙදා ගන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා.